Samsung ලගේ බජට් ස්මාර්ට්ෆෝන් පහකින් මගේ යාළු ඔයාලට ගොඩක්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක. ෆෝන් පහෙම සංසන්දනය කරලා ඔයාලට ගොඩක්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක මොකද්ද කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. number 1 මගේ යාළු Samsung Galaxy A05s 4G බජට් ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉතින් මගේ යාළු උපරිම කෙටියෙන් ඔයාලට ප්‍රධාන කරුණු ෆෝන් පහෙම කතා කරනවා. ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ග්ලාස් ෆීල්ඩ් එකේ අපිට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට ෆෝන් එකේ බර ග්‍රෑම් 195ක වගේ යුක්ත බරක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට. ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. SIM දෙකක් සහිත වාට SD කාඩ් එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට හෙඩ්ෆෝන් ජැක් එකක් සහිතින් වාට සිංගල් ස්පීකර් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළු අඟල් 6.7 ඉන්චස් PLS LCD පැනල් එකක් තමයි ඔයාලට Infinity U කටවුට් එකකින් අපිට සෙල්ෆි ලොන්ච් එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට ස්ක්‍රීන් එකක් ඔයාලට හම්බ වෙනවා. ඊට අමතරව ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක පැත්තෙන් ඔයාලට 90 සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ ලැබෙන විදිහට brightness quality පැත්තෙන් ඔයාලට නිස් 450ක වගේ උපරිම quality එකක් ඔයාලට මේ ෆෝන් එකට අන්තර්ගත වෙනවා මගේ යාළු. device එකේ තියෙන resolution පැත්තෙන් කතා කරද්දී ඔයාලට device එකට ලැබෙනවා 1080 2400 කියන pixel අගයකින් සමන්විතව 393ක වගේ pixel density එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. RAM එක සහ ROM එක පැත්තෙන් මගේ යාළු 4GB සහ 6GB RAM එකක් එනවා. එතකොට ඔයාලට 128GB ROM එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. hardware පැත්තෙන් ඔයාලට අන්තර්ගත වෙනවා Android 13 base එකෙන් support කරන core version එකක් වෙන්න පුළුවන්කම තියෙන විදිහට. මොකද core version කියන්නේ අඩු features වලින් යුක්තව. එතකොට OS එක පැත්තෙන් ඔයාලට Android 13 base support කරන විදිහට core version එකක් තමයි ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව මගේ යාළු ඔයා වීඩියෝ බලද්දිම software bits changing එකෙන් සහිතව chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Qualcomm Snapdragon 680 4G 6 nanometer processor එකක් තමයි ඔයාලට මේ ෆෝන් එක ලැබෙන්නේ. core 8කින් ඔයාලට CPU එක හම්බ වෙනවා. Adreno 610 කියන GPU version එකෙන් graphic version එකෙන් ඔයාලට යුක්තව කැමරා setup එක පැත්තෙන් අපිට megapixel 50ක aperture එක 1.8 වලින් wide lens එකක් megapixel 2ක aperture එක 2.4 macro සහ ඔයාලට depth lens එකක් ඉතින් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙන විදිහට video recording පැත්තෙන් කතා කරද්දී මගේ යාළු 1080p 30fps සහ 1080p 60fps වලින් ඔයාලට මේ ෆෝන් එකට අන්තර්ගත වෙන උපරිම quality විදිහට සහ selfie camera පැත්තෙන් ඔයාලට megapixel 13ක aperture එක f2.0 lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා video quality එකක් ඔයාලට මේ ෆෝන් එකට අන්තර්ගත වෙන විදිහට. එතකොට මගේ යාළුවා ඔයාලට sensor පැත්තෙන් side mounted fingerprint scan එකක් හම්බ වෙනවා. accelerometer එක සහ proximity sensors වලින් යුක්තව මේ ස්මාර්ට්ෆෝන් එකට face ID පහසුකම ඇතිව. එතකොට battery capacity පැත්තෙන් ඔයාලට milliampere 5000ක battery capacity එකක් ඔයාලට මේ ෆෝන් එක ලැබෙන විදිහට 225W fast charge වලින් යුක්තව. ඉතින් මගේ යාළුවෝ ඔයාලට අවශ්‍ය ෆෝන් එකේ price එක පහල කමෙන්ට් එකකින් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට මොකද ඔයා වීඩියෝ බලද්දිම price range එක change වීමකින් සහිතව අනිවාර්යයෙන්ම number 2 මෙන්න මේ device එක Samsung Galaxy A13 4G device එක මේ ෆෝන් එකේ තියෙන දේවල් පැත්තෙන් කතා කරද්දී අපිට ඩිසයින් එක පැත්තෙන් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් අන්තර්ගත වෙනවා. ඩිසයින් එක මැටීරියල් එක පැත්තෙන් ඔයාලට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ෆෝන් එකට ලැබෙන්නේ. ඩිවයිස් එකේ බර ග්‍රෑම් 201ක වගේ යුක්ත බරකින් සමන්විතව. එතකොට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙනවා. SD කාඩ් එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට. ඒ වගේම තමයි මගේ යාළුවෝ සිංගල් ස්පීකර් එකක් සහිතින් ඔයාලට හෙඩ්ෆෝන් ජැක් එකකුත් ඔයාලට මේ ෆෝන් එකකට භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට. ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Infinity U කටවුට් එකෙන් සහිතව සෙල්ෆි ලොන්ච් එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට අඟල් 6.6 ඉන්චස් PLS LCD පැනල් එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ මගේ යාළු. එතකොට refresh rate එක පැත්තෙන් ඔයාලට 60 support කරන refresh rate එකක් තමයි අන්තර්ගත වෙන්නේ. brightness quality පැත්තෙන් ඔයාලට නිස් 480 වගේ brightness quality එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට pixel resolution පැත්තෙන් ඔයාලට 1080 2408 කියන pixel අගයකින් සමන්විතව 400ක හොඳ pixel density එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා මගේ යාළුවෝ. එතකොට ඔයාලට RAM එක සහ ROM එක පැත්තෙන් ඔයාලට 4GB සහ 6GB RAM එකක් එනවා. ෆෝන් එකේ තියෙන ROM එක පැත්තෙන් ඔයාලට 64GB සහ 128GB ROM එකක් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙන විදිහට. OS එක පැත්තෙන් මගේ යාළුවෝ Android 13 base support කරන One UI 4.5 version එක මගේ යාළුවෝ වීඩියෝ බලද්දිම අනිවාර්යයෙන්ම software updates change වීමකින් සහිතව chipset එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ මේ ෆෝන් එකට අපිට versions දෙකකින් ඔයාලට මෙලදී ගන්න පුළුවන්කම තියෙනවා chipset දෙකකින්ම. පළවෙනි chipset එක තමයි ඔයාලට MediaTek Helio G80 12 nanometer chipset එක සහ අනිත් chipset එක ඔයාලට Exynos 850 8 nanometer වලින් එන processor එකක් තමයි ඔයාලට මේ device එකට අපිට chipset දෙකකින් ඔයාලට මෙලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව course 8කින් අපිට CPU එක හම්බ වෙනවා Mali G52 MC2 කියන GPU version එකකින් යුක්තව ඔයාලට
කැමරා setup එක පැත්තෙන් වාට ප්‍රධාන ලෙන්ස් එක වාට මෙගාපික්සල් 50ක aperture එක f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture එක f2.2 ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture එක f2.4 macro lens එකක් වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් මගේ යාළුවෝ 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව selfie කැමරා පැත්තෙන් වාට මෙගාපික්සල් 13ක aperture එක f2.0 wide lens එකක් සහ selfie වීඩියෝ පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව. එතකොට sensor පැත්තෙන් මගේ යාළුවෝ side mounted fingerprint scanner එකක් වාට මේ device එකට අන්තර්ගත වෙන විදිහට accelerometer එක proximity සහ compass sensors වලින් වාට මේ phone එක අන්තර්ගත වෙනවා අනිත් sensor විදිහට සහ face ID වගේ පහසුකම් ඇතිව. battery capacity පැත්තෙන් කතා කරද්දී වාට මේ phone එක මිලදී ගන්න පුළුවන්කම තියෙන milliampere 5000 battery capacity එකක් මගේ යාළුවෝ මේ device එකට අන්තර්ගත වෙන විදිහට සහ 15 watt fast charging වලින් යුක්තව. ඒ වගේම තමයි number 3 මේ device එක පැත්තෙන් කතා කරද්දී ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් මගේ යාළුවෝ මේ phone එක පැත්තෙන් කතා කරද්දී අපිට Samsung Galaxy A14 5G device එක design එක පැත්තෙන් කතා කරද්දී අපිට triple camera setup එකක් සහ flashlight එක ඊට අමතරව material එක පැත්තෙන් වාට මේ device එකකට අපිට plastic material එකක් හම්බ වෙනවා protection එකකුත් වාට හම්බ වෙනවා Gorilla Glass 5 වලින් protect කරලා තියෙනවා phone එක device එකේ බර gram 206ක වගේ යුක්ත බරකින් සමන්විතව. එතකොට SIM එක පැත්තෙන් වාට dedicated slot එකක් අන්තර්ගත වෙන විදිහට single speaker එකක් සහ ඉතින් වාට headphone jack එකකුත් වාට මේ phone එක ලැබෙන විදිහට මගේ යාළුවෝ display එක පැත්තෙන් කතා කරද්දී අපිට අඟල් 6.6 inches PLS LCD panel එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. screen refresh rate එක පැත්තෙන් වාට 90 support කරන screen refresh rate එකකින් යුක්තව. එතකොට phone එකේ තියෙන brightness quality පැත්තෙන් වාට nits 450ක වගේ brightness quality එකක් තමයි මගේ යාළුවෝ වාට මේ phone එකට ලැබෙන්නේ. pixel resolution පැත්තෙන් වාට 1080 2408 කියන pixel range එකකින් සමන්විතව 400ක වගේ pixel density එකක් තමයි වාට මේ phone එක ලැබෙන්නේ. එතකොට වාට display එකට protection එකක් හම්බ වෙනවා. Coring Gorilla Glass 5 වලින් protect කරලා තියෙනවා මේ phone එකේ තියෙන display එක. RAM එක සහ ROM එක පැත්තෙන් වාට device එකට හම්බ වෙනවා 4GB සහ 6GB RAM එකක් එනවා. ROM එක පැත්තෙන් මගේ යාළුවෝ 64GB සහ 128GB ROM එකක් වාට මේ phone එකට ලැබෙන විදිහට. hardware පැත්තෙන් අපිට Android 13 base support කරන One UI Core 5.1 software version එක. ඉතින් අනිවාර්යයෙන්ම software features change එකකින් සහිතව වීඩියෝ එක බලද්දී chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Exynos 1335 nanometer chipset එක තමයි වාට මේ phone එකට ලැබෙන්නේ. Core 8කින් CPU එක හම්බ වෙනවා. එතකොට Mali G68 MP2 කියන GPU version එකකින් යුක්තව මගේ යාළුවෝ graphic version එක විදිහට camera setup එක පැත්තෙන් වාට megapixel 50ක aperture එක f1.8 වලින් wide lens එකක් සහ megapixel 2ක aperture එක f2.4 macro lens එකක් සහ megapixel 2ක aperture එක f2.4 depth lens එකක් වාට බලා ගන්න පුළුවන්. display එක පැත්තෙන් වාට selfie camera අපිට infinity V cutout එකෙන් සහිතව තමයි වාට මේ device එකට ලැබෙන්නේ. එතකොට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් අපිට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. selfie camera පැත්තෙන් මගේ යාළුවෝ megapixel 13ක aperture එක f2.0 wide lens එකක් සහ selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා මේ phone එකේ selfie camera එකෙන් වාට වීඩියෝ quality එකකින් යුක්තව. sensor පැත්තෙන් කතා කරද්දී වාට මේ smartphone එකට වාට side mounted fingerprint scanner එකක් හම්බ වෙනවා. අනිත් sensor විදියට accelerometer එක gyroscope proximity සහ compass sensors වලින් වාට මේ phone එකත් අන්තර්ගත වෙනවා. face ID පහසුකම් වගේ අනිත් දේවල් ඇතිව. එතකොට මගේ යාළුවෝ battery capacity පැත්තෙන් වාට milliampere 6000කුත් battery capacity එකක් හම්බ වෙනවා. charging speed පැත්තෙන් වාට පොඩි වෙනසකින් යුක්තව. මොකද international සහ Indian version එකක් ඉතින් වාට මේ phone එක ලැබෙන විදියට charging speed එක වෙනස් වෙනවා. 15 සහ 25 watt වලින් වගේ මේ phone එකේ charging speed එක change වීමකින් සහිතව මගේ යාළුවෝ. ඒ වගේම තමයි number 4 මේ device එක පැත්තෙන් කතා කරද්දී අයත් කියන අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් මේ device එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ Samsung Galaxy F04 budget smartphone එක device එකේ design එක පැත්තෙන් අපිට dual camera setup එකක් වඩ බලා ගන්න පුළුවන්. plastic material එකක් තමයි phone එකට අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව phone එකේ බර gram 188ක වගේ යුක්ත බරකින් සමන්විතව මේ phone එකට වාට dedicated slot එකක් SD card එකක් සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්. speaker පැත්තෙන් වාට single speaker එකක් සහිතින් වාට headphone jack එකකුත් වාට මේ phone එකට භාවිත කරන්න පුළුවන්කම තියෙන විදියට. එතකොට මගේ යාළුවෝ display එක පැත්තෙන් වාට infinity V cutout එකෙන් සහිතව අඟල් 6.5 inches PLS LCD panel එකක් තමයි වාට මේ display එකට ලැබෙන්නේ. screen refresh rate එක පැත්තෙන් වාට 60 support කරන refresh rate එකක් අන්තර්ගත වෙන විදිහට brightness quality පැත්තෙන් වාට nits 400 වගේ brightness quality එකක් තමයි වාට මේ smartphone එකට අන්තර්ගත වෙන brightness quality එක විදිහට. pixel resolution පැත්තෙන් වාට 720 1600 කියන pixel range එකෙන් සමන්විතව 270ක වගේ එන pixel density එකක් තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ. display එකේ තියෙන quality වගේ දේවල් පැත්තෙන් මගේ යාළුවෝ RAM එක සහ ROM එක පැත්තෙන් වාට 4GB සහ 64GB ROM එකක් තමයි වාට මේ phone එක අපිට ROM එක පැත්තෙන් හම්බ වෙන්නේ. RAM එක පැත්තෙන් වාට 4GB RAM එකක් හම්බ වෙනවා.
එතකොට OS එක පැත්තෙන් වට Android 12 base support කරනවා. ඉතින් මේ device එකට සහ chipset එක පැත්තෙන් මගේ යාළුවෝ MediaTek Helio P35 12 nanometer processor එකක් සහ ඉතින් වට octa-core වලින් CPU එක එනවා. graphic පැත්තෙන් අපිට PowerVR GE8320 කියන graphic version එකකින් සමන්විතව dual camera setup එකක් හම්බ වෙනවා back side එකට. ප්‍රධාන කැමරාව megapixel 13ක aperture f2.2 wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකක් හම්බ වෙනවා. video recording පැත්තෙන් වට 1080p 30fps දක්වා video quality එකකින් යුක්තව සහ selfie camera පැත්තෙන් වට megapixel 5ක aperture f2.2 lens එකක් තමයි හම්බ වෙන්නේ. 1080p වගේ ආසන්න quality එකක් තමයි ඉතින් වට මේ phone එකේ selfie camera පැත්තෙන් වට video recording පැත්තෙන් වට අන්තර්ගත වෙන්නේ. sensor පැත්තෙන් කතා කරද්දී මේ phone එකට side mounted fingerprint sensor එකක් තියා මොකක්වත් හම්බ වෙන්නේ නැහැ. අනිත් sensor පැත්තෙන් වට accelerometer එක සහ proximity sensor හම්බ වෙනවා. ඒ කියන්නේ වට මේ device එකට fingerprint sensor එකක් හම්බ වෙන්නේ නැහැ කියලා. එතකොට battery capacity පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ milliampere 5000 battery capacity එකක් හම්බ වෙනවා මේ device එකට සහ charging speed පැත්තෙන් වට 15 watt fast charge වලින් යුක්තව. ඊට අමතරව number 5 මේ device එක මේ ෆෝන් එක පැත්තෙන් කතා කරද්දී අපිට Samsung Galaxy A05 4G device එක S device එක නෙමෙයි 5 device එක මේ device එක පැත්තෙන් කතා කරද්දී අපිට design එක පැත්තෙන් අපිට dual camera setup එකක් අන්තර්ගත වෙන විදිහට එතකොට plastic material එකක් තමයි හම්බ වෙන්නේ ෆෝන් එකට. device එකේ තියෙන SIM tray එක පැත්තෙන් කතා කරන්න කලින් වාට බර ග්‍රෑම් 195ක වගේ උත්තරයක් තමයි ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. එතකොට SIM tray එක පැත්තෙන් වාට dedicated slot එකක් අන්තර්ගත වෙනවා. එහෙම නැත්නම් SIM දෙකක් සහිතව SD card එකක් පුළුවන්. එතකොට ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී වාට single speaker සහ ඉතින් වාට headphone jack එකකුත් වාට මේ device එකට අන්තර්ගත වෙන විදිහට display එක පැත්තෙන් කතා කරද්දී වාට infinity U cutout එකෙන් සහිතව selfie notch එක බලා ගන්න පුළුවන්. අඟල් 6.7 inches PLS LCD panel එකක් තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට refresh rate එක පැත්තෙන් වාට 60 Hz support කරන refresh rate එකක් තමයි phone එකට අන්තර්ගත වෙන්නේ. brightness quality පැත්තෙන් වාට නිස් 450 වගේ brightness quality එකකින් යුක්තව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් device එකේ තියෙන resolution පැත්තෙන් කතා කරද්දී වාට 720 1600 කියන pixel range එකකින් සමන්විතව ෆෝන් එකේ density එක පැත්තෙන් අපිට pixel density පැත්තෙන් වාට 262 වගේ pixel density එකක් තමයි වාට අන්තර්ගත වෙන්නේ. RAM එක සහ ROM එක පැත්තෙන් වාට RAM එක අන්තර්ගත වෙනවාට 4GB සහ 6GB RAM එකක් එනවා. ROM එක පැත්තෙන් වාට 64GB සහ 128GB ROM capacity එකකින් යුක්තව. එතකොට device එකේ OS එක පැත්තෙන් වාට Android 13 base support කරනවා. ගොඩක් දුරට core version ඇතිව. chipset එක පැත්තෙන් කතා කරද්දී වාට MediaTek Helio G85 කියන gaming processor එකකින් සමන්විතව 12 nanometer processor එකක් තමයි වාට මේ device එකට අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව octa-core CPU එකක් සහ Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව camera setup එක පැත්තෙන් අපිට megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකක් වඩ බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට කැමරාවේ video recording පැත්තෙන් වාට 1080p 30fps සහ 1080p 60fps වලින් වාට මේ ෆෝන් එක උපරිම quality එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට. selfie camera පැත්තෙන් අපිට megapixel 8ක aperture f2.0 lens එකක් සහ selfie video පැත්තෙන් වාට 1080p 30fps වගේ ආසන්න quality එකකින් යුක්තව. sensor පැත්තෙන් කතා කරද්දී වාට මේ ෆෝන් එකට මගේ යාළුවෝ side mounted fingerprint sensor එකක් තියා. මේකටත් අපිට sensor එකක් හම්බ වෙන්නේ නැහැ. fingerprint sensor එකක් හම්බ වෙන්නේ නැහැ. ඔයාට accelerometer එක සහ proximity sensor වලින් යුක්තව සහ battery capacity පැත්තෙන් වාට milliampere 5000 battery capacity එකකින් යුක්තව. charging speed එක පැත්තෙන් වාට 225 watt fast charge වලින් යුක්තව. ඉතින් මම හිතනවා මෙන්න මේ ෆෝන් පහෙම සංසන්දනය කරද්දී ඔයාට වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියන එක ගැන අයිඩියක් ගන්න ඇති කියන එක පිළිබඳව යම් තාක් දුරට number 3 Samsung Galaxy M14 4G device එක. ඉතින් මගේ යාළුවෝ මෙන්න මේ ෆෝන් එක තමයි ඉතින් අපිට මේ ෆෝන් පහෙම කන්ෆර්ම් කරද්දී හොඳම device එක විදිහට අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන්කම තියෙන්නේ hardware පැත්තෙන් එක සංසන්දනය කරද්දී හොඳම device එක තමයි ඉතින් මෙන්න මේ device එක. ඉතින් ඔයාලට මේ ෆෝන් එකත් එක්ක සංසන්දනය කරන්න පුළුවන්කම තියෙනවා Samsung Galaxy A05s 4G device එක. මොකද ඒක හා සාපේක්ෂව speed එක ෆෝන් දෙකකින් ඔයාලට average මට්ටමට ඔයාලට ගන්න පුළුවන්කම තියෙන විදිහට ෆෝන් දෙකෙන්ම ගොඩක්ම කන්ෆර්ම් කරද්දී ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඉදිරියෙන්ම තියෙනවා කියන එක ගැන ඔයාලට කන්ෆර්ම් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඉතින් ඔයාලට ෆෝන් පහෙම හොඳම device එක තමයි මෙන්න මේ Samsung Galaxy M14 5G device එක. ඉතින් ඔයාලට හිතෙන විදිහට මේ ෆෝන් පහෙම ඔයාලට හොඳම ෆෝන් එක මොකද්ද කියන එක ගැන අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. පහළ කමෙන්ට් එකෙන් ඔයාලට price එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා ෆෝන් පහෙම. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න මගේ යාළුවෝ. මේ වගේම තවත් සුපිරිම ෆෝන් review එකකින් එනවා. ඉතින් ඔක්කොම උත්සාහ නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.